ඒ බී සහ සී කලාප සඳහා විදුලිය විසන්ධි කෙරුණේ පැය 4යි මිනිත්තු 40ක්. ඒ අද උදෑසන 8:30 සිට රාත්‍රී 10:30 අතර කාලයේදී අනිකුත් කලාප සඳහා පැය 5යි මිනිත්තු 15ක් විදුලිය විසන්ධි කෙරුණේ උදෑසන 8:30 සිට රාත්‍රී 9:45 අතර කාලය තුලයි. ජීවත් වෙන විදියක් නැති කියලා මම කියන්න තියෙන මාතය. අවසරවත් දෙකින් කීයක් කරේ හොයාගන්න දෙයක් නැති වෙනවා.